single day. I'm gonna Kata Ware. Sana bang. Ayo bang, bela ada nanti. Bayar tekan lagi. Ayah ke kena magula. Ini ya dah. මේ මානුවරයන් යන්නේ යාළුවෙගේ ගෙදර ගම්පහ ඉන්නේ දැන් අජ්ජියා ඉන්නවා කියපම් මොන හරි දැන් එක නගන් ඉන්නේ දැන් එක ආපු ගම අපි නැගලා නුවරට යනවා නුවරට යනවා හරියන අපි කෝච්චියට බලමු බසුත් තියන්නේ මෙහෙට බසුත් තුනයි තියන්නේ මෙහෙට අපි ආවේ පට්ටකින්වත් දීලා බස් එකේ මිනිස්සු මරනවා මේ වැද්දා මොකද කියන්නේ ඌරු වෙලනේ පොඩ් ට්‍රැවල් එකක් ඉතින් ඉතු වෙන්න ට්‍රැවල් ගයිඩ් අපි කොහෙද යන්නේ ඔය හින්දුම ඇහෙන්නේ බං ඔයාලා අයින් එකෙන්ම ගහන්නේ ඉක්මන කොහෙද ඕකෙන් දාමට කොහෙද නාරුගේ කාගේද අරු කවුද බං අර හිල්වේගේ හිටිය පින්දුගෙන ඩිමන් අර දෙවල පිටියේ ඩයල් එක අරු කොහෙද නාන්න යන්නේ රාඹුක් කර නම්බුක් කර දැන් අපි නාන්න යන්නේ අද කොහෙද මේ කොහෙද ඇල්ලදොලි ඇලෙන්දේ නාන්න යන්නේ මේ දෙල් තොට
යන්නේ මේ අපි රාත්‍රී ගත කරන්න යන්නේ කැලේ මැද්දේ ඉන්නේ අපි. මට පේන්නේ කරවල. අර තරු දෙන්නේ පාලයට කඩාගෙන ඇట్లా. උඩරවත් කවුද මේ වැත්තේ? කැලේ ඉන්නවා කිව්වට දාලා. ඉස්සෙල්ලා දාන්න විතර කූඩෑම දික් කරන් දුක ලකුලන් දෙපා නෑ. අම්මේ දැන් බයිනේ. ඉතින් පතරගෙන ඉන්න මේ වහන් පතර දීසු අලේ අපි වැඩ බාල දක්ෂයෝ දෙන්න එකතු වෙලා උස්සට පුච්ච මෙදේ කොස් බස් බාල දක්ෂයෝ මෙයාලා තමයි රට රැක ගන්න ඉන්නේ මේ යක්ෂේ කස්සට දියා කියපන් මොනවාද ටික මොනවාට ගද මොනවාද ඔයාට කියන්න දෙන්නේ අද දැන සතුටුයි ඉතින් අනේ මේක අයින් කරලා කියහම් බං අද ගැන සතුටුයි ඉතින් දෙන්න යනවා හෙට පිටුරම කියපන් ඌ කියන්න බැරුණානේ අද ගැන සතුටුයි ඉතින් අද ඉන්නවා ඉතින් මේ හෙට කන්ද යන්න හිටිය කට්ටියම ගන්නේ හෙට යන්නත් දැරෙනා දෙන්න මෝව දාලා මේ කොල්ලා කොල්ලා ගමේ කොල්ලා ගමේ කොල්ලා බුද්ධිකයාගේ යාළුවා ආයල්ලෝ නිමෙල ගම මේක මස්ති කෙනේ මේ වල මස්ති කෙනේ මාර අර බෝතලේ ඉස්සෙල්ලේ ගෝලේ මයි කට්ටිය ඉතින් අද මේ යාළු දෙන්න යනවා ඉතින් ගෙදර ආදල්ලයක් ගත්තා ලොකෝටම ගන්න හම්බුන්නේ නැහැ ගොඩක් දේවල් කියන්න තියෙනවා දැන් වෙලාමදි ඊළඟ එපිසෝඩ් එකේ ගේමුනේ හන්තාන මේ ඊළඟ එපිසෝඩ් එකේ ගේන හන්තාන මේ පාරට බැරි වෙයි දැන් අපි බස් එකට යනවා අපිට මේ හදිස්සියේ හොටෙල් එකකින් කතා කරා මේ එන්න කියලා මේ අපි යන්න කියලා තමයි බැලුවේ හදිස්සියෙම අද තමයි යන්න හිටියේ මේ හන්තානට ඊළඟ එපිසෝඩ් එකේ ගේමු මේ එපිසෝඩ් එකේ ගේමු අඩු මේ බස් එකේ මේ බං අපි ආවේ ඔව් බං කරුණාකර බුර්කාව ගලවා ඇතුළු වන්න කොහෙද බුර්කා remove the burqa ඩවුන්ලෝඩ් කරගන්න sorry සක බරනා දෙන්නක් කුප්පිටියට ආවා ටිරෝසඩේ විබ්බේ ගහනවා බෙර ගහනවා මට දරඩන් නෝරෙලිය නෙමෙයි නෝරෙලිය වගේ ආනුවර ටවුන් එකේ ඉන්නේ මචං ගෙදර යන්න ඕන්න වෙන්නේ නැන්නේ ආනුවරට බායි කියන්න යන්නේ කනවම් මචං වහයි යට කරයි ඉදන්නේ අන්න ट्रेन में कोई वजह ना ටං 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 ආනුවර නගරේ ඒකරේ වැස්සක් කරනවා මචං ආනුවර අතන බැහැනවා බා තාවලින් බෝයි देसी दिया කෝටි කට එක देसी दियाයි රණා ගිහිල්ලා සල්ලි කියලා බැරුවේ නෑ 200 දියයි ටිකට් දෙකටම යා ඊයා ආයි ළඟ නිවාඩුවට බලාවර කොහෙන්ද යන්න නේද අරේ යම ඒ වැද යම උඩට යන්න දෙන්නේ අපිට ගම්භාගයක මේකෙන් දෙන්නේ යම එන අපි යනවා පරිස්සම් යමන්නේ මේ මැසේජ් එකක් දාන්න ඊළඟ නිවාඩුවට බලාවර හරි හරි අපි ගියා හරි අපේ එකා ගියා අපි යන්න ඕනේ අප්පට බෑග් චෙක් කරන්න Only got my mind.
해봐. 마지막 페이지를 넘기면 조용히 말을 내리죠. 에이, 괜찮지만은 않아. 이별을 마주한다는 건 오늘이었던 우리의 어제 또는 내일이 없다는 건 아프긴 해도 더 끌었음 상처가 더 나니까 yeah, 널 사랑했고 사랑받았으니 난 이걸로 됐어 yeah, 나 살아가면서